Hi guys, හරි අද බලමු අපි කොහොමද pattern එකක් design කරන්න කියලා. pattern එකක් කියන්නේ දැන් ඔයාලට කැමති මොන හරි pattern එකක් තියෙනවනම් ඒක කොහොමද කරන්න කියලා බලමු Illustrator වල. Illustrator software එක හරි lazy pattern design කරන්න. හරි අපි යමු කොහොමද කියලා බලන්න. මම මුලින්ම වගේ document එකක් ගන්නවා. ඒක ඔයාලට ඕන විදිහට ඔයාලගේ artboard එක size කරගන්න. මම සුපුරුදු පරිදි 1080 ගන්නවා. RGB color mode එක ඔයාලට මෙතන color mode එක මේවදක කැමති විදිහට වෙනස් කරන්න පුළුවන්. ඔයගොල්ලෝ print එකකට මොන හරි design එකක් කරනවා නම් pattern එක මෙතන color mode එක CMY එකේ කරන්න. එහෙම නැත්නම් web එකට හරි ඒ web එකට වගේ මොන හරි දෙයක් කරනවා නම් ඔයාලා මෙතන RGB color mode එක තියාගන්න. Okay. හරි. දැන් මම අපේ ආර්ට්බෝඩ් එක හදාගත්තා. දැන් බලමු කොහොමද pattern එකක් හදන්නේ කියලා. Illustrator වල අපිට pattern හදන්න හරි ලේසි. ඒකට pattern එක resize කරන්න වගේ ඕන දෙයක් කරන්න පුළුවන්. අපි ඉස්සෙල්ලා බලමු simple pattern එකක් මොකක් හරි example එකක් ගන්න. මෙතනින් ගන්න මේ polygon tool එක අරගෙන ඔය විදිහට polygon එකක් හදනවා. හද ගන්නවා. ඔය වගේ. එතකොට ඔයාලට මෙතනදී මම දැන් මේකට දෙන්නම් gradient එක. gradient tool එකට ගියා. මේ gradient එකක් දෙන්න. එතන. ඔය විදිහට දාන්න. මේ වගේ. තමයි stroke එක අයින් කරගන්නවා. හරි. stroke එක අයින් කරගත්තම ඒක මට මෙතන ඉන්නද. මේ විදිහට අයින් කරගන්නවා. හරි. දැන් මේ තමයි මගේ shape එක. දැන් මට ඕන මේක නිකන් අර මීවදයක් වගේ මේ pattern එකක් හදාගන්න. ඔයගොල්ලෝ දැකලා ඉන්න මීවද වගේ තියෙනවා කාටුන් වල වගේ තියෙන ටිකක් අර ඒ වගේ ටයිප් එකකට. හරි ඒක දැන් sample එකක් ගන්නකොට මෙන්න මේ විදිහට. ඔන්න ඔය වගේ ඒවා. දැන් ඕක මම මෙතනින් බලාගෙන තියන්නේ කිව්වොත් මේ වෙන වෙලාවක් තින් ටිකක් වැඩ වැඩිනේ. එච්චර වැඩි කරගන්න ඕනේ නැහැ. මේක අපිට හරි ලේසියෙන් pattern හදාගන්න පුළුවන්. ඒ තමයි අපි මෙතනින් අඳගත් object එක විදිහට select කරලා object වලට ගිහින් ඒකේ තියෙනවා pattern කියලා. මෙන්න මෙතන make කියන එක දෙන්න. ඔය විදිහට. ඊට පස්සේ මේ වගේ message එකේ ඒක okay කරන්න. හරි. දැන් ඔයාලට මෙන්න මේ වගේ menu එකක් එනවා. මේ තියෙන්නේ අපි pattern එක කොයි විදිහට හදාගන්න කියන menu එක. හරි. ඒකේ මෙතනින් අපිට පුළුවන් pattern එකට නමක් දෙන්න. sample එකකට දෙමුකෝ P කියලා. ඔය විදිහට දෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා tile type එක. ඒ කියන්නේ මේ pattern එක කොයි විදිහටද tile වෙන්න ඕන කියන එක. මෙතන තියෙනවා big brick by row කියලා. ඔන්න ඔය විදිහට පුළුවන්. ආයෙ තියෙනවා brick by column කියලා. ඔය වගේ පුළුවන්. ඊට පස්සේ ආයෙ තියෙනවා x by column. ඒ කියන්නේ අපිට දැන් ඕන විදිය. එතකොට මේ වටේට මේ පෙන්වන්නේ මේක වැටෙන sample එකක් තමයි මේ තියෙන්නේ වටේට. pattern එක මම apply වෙන හැටි ඔයාලට කියන්න. දැන් මෙතනින් අපිට බලා ගන්න පුළුවන් කොහොමද මේක add වෙන්නේ කියලා තමයි මෙතන මේ preview එකක් තමයි පෙන්වන්නේ. හරි. දැන් මට මේ x by column කියන එක හොඳයි. ඒක මේ තව තියෙනවා. ඔයගොල්ලෝ ඒවා දීලා බලන්න මොනවද තියෙන්නේ කියලා. හරි. x by column කියන එක මම ඔය විදිහට තියාගන්නවා. තියාගෙන ඊට පස්සේ මෙතනින් පුළුවන් මේ width height එක වෙනස් කරන්න. මෙතනින් මේ ක්ලික් කරගත්තොත් අපිට මේ දෙකම එක සමානව ඒ විදිහට අඩු වැඩි කරන්න පුළුවන්. ඔන්න ඔය විදිහට. මේක අයින් කරොත් එක පැත්තකින් විතරයි විදිහට උඩා වෙන්නේ. ඊට පස්සේ ඔන්න ඔය විදිහට තියාගන්න. ඔන්න මේක අතුලටම කරගන්න පුළුවන් විදිහට. ඊළඟට පිටුවල තියාගන්න. සුට්ට පෙන්න මේ ගන්නට වගේ තියාගන්න. හරි. එක ගානකට දෙන්න. ඔය විදිහට තියාගන්න. ඊට පස්සේ මෙතන තව තියෙන options. එතකොට මේ copies 5x5 කියන්නේ මෙතනින් අපිට පෙන්වන්නේ ඒක. ඔය විදිහට. ඕන තරම් ඔය විදිහට දෙන්න පුළුවන්. 5x5 තියාගන්න.
මෙතන ඕවර්ලැප් එක තියෙනවා top in front ඒ වගේ ඒවා. ඒ ටික ඒවා ලොකුවට වෙනස් කරන්න යන්න ඕනේ නෑ. ඉතින් ඔයගොල්ලෝම මෙතනින් මේක කරගන්නත් පුළුවන්. මොන හරි වෙන අලුත් දෙයක් කරන්න හිතනවා මේ චුට්ටක් එහාට මෙහාට කරලා බලන්න කියලා. ඔයගොල්ලෝ එක්ස්පෙරිමන්ට් කරන්න මේක ඇතුළේ තව. හරි ඊට පස්සේ මම මෙතනින් done කියන එක ක්ලික් කරනවා මෙන්න මෙතන. හරි දැන් අපේ pattern එක හැදිලා තියෙනවා. දැන් කොහොමද ඒක තියෙන්නේ? pattern එක තියෙන්නේ මෙන්න මෙතන. මේ තියෙන අපි හදාගත්තු pattern එක. එහෙම නැත්නම් මෙන්න මේ searches වල මම යටට ඇද්දාම මෙන්න මෙතනින් අපිට බලා ගන්න පුළුවන් මේ pattern එක. මේක දැන් අපි apply කරන්නේ මම මෙතනින් ෆොටෝවක් වගේ මොකක් හරි ගන්නවා ෂේප් එකක්. ඔය විදිහට. අහලා simply මෙතනට එක click එකක් දෙන්න. ඔන්න ඔය වගේ. එතකොට දැන් අපි දාගත්තු pattern එක මෙතනට apply වෙලා තියෙනවා. දැන් මේක ඔයාලට ලොකු දැන් මෙතන මේ හරියට මේ වෙලාවදි කියලාත් පැහැදිලි නැහැ නේ. මොකද දැන් කලර්ස් ඔක්කොම මික්ස් වෙලානේ තියෙන්නේ. එතකොට දැන් හිතන්න දැන් මට මෙහෙම හරියන්නේ නැහැ. මට ඕන මේවා අතර පොඩි ස්පේස් එකකුත් ඕන. ඒ කියන්නේ අපි pattern එක හැදුවට පස්සේ අපිට pattern එක edit කරන්නත් පුළුවන්. හරිද? ඒක කරන්නේ ආය object වලට ගිහින් pattern ගිහින් මෙතනින් edit pattern කියන එක click කරනවා. ඔය විදිහට. click කරලා මෙන්න මේක පොඩ්ඩක් ඕම වගේ add කරගන්න. කරලා ආපහු මෙතන done කියන එක click කරනවා. අන්න දැක්කම දැන් විවිධ ගානට ස්පේසස් ඇවිල්ලා තියෙනවා. හරි. අපිට තව දෙයක් මේක කරන්න පුළුවන්. ඒ තමයි දැන් මේ pattern එක ටිකක් ඒ කියන්නේ අර කිරිලා වැඩි. මට ඕන මේ pattern එක තව කුඩා වෙන්න. ඒක කරන්නේ මෙහෙමයි. මෙතන තියෙනවා මෙන්න මේ scale tool එක. මෙන්න මෙතන scale tool එක. ඕගොල්ලෝ scale tool එකට alt එක press කරලා එකපාරක් scale tool එකට double click කරන්න. double click කරාම ඕගොල්ලන්ට මෙන්න මේ වගේ menu එකක් එනවා. ඉස්සල්ලා මේක select කරගන්න. select කරලා තමයි මෙතන මේක double click කරන්නේ scale tool එක උඩ. double click කරපුවම මෙන්න මේ වගේ option menu එකක් එනවා. ඒකේ මේ මෙතන තියෙනවා transform object transform pattern කියලා. ඕගොල්ලෝ මෙතන මේ transform object කියන එක uncheck කරගන්න ඕනේ check box එක. ඊට පස්සේ මෙන්න මේක ටික ටික අඩු කරන විදිහට. එතකොට අර pattern එක කුඩා වෙනවා ඇතුළට. මොකක් හරි හේතුවක් හින්දා ඔයගොල්ලෝ මෙතන transform object එක දාගත්තොත් ඒකට සමානව මෙන්න මේ අපේ shape එකත් කුඩා වෙන්න පටන් ගන්නවා. ඒක නිසා තමයි අපි මෙතනින් transform object කියන එක අයින් කරලා transform pattern කියන එක විතරක් ওই විදිහට කුඩා කරන්නේ. මේක ඔයාලට යන්න පුළුවන් 0 දක්වා ওই විදිහට. තවත් දිහේදී. ඔන්න ඔය විදිහට තමයි pattern එකක් create කරන්න. ඉතින් මේක ඕන විදිහකට අපිට apply කරන්න පුළුවන් ඕන දෙයකට. මේක. එතකොට හිතන්න අපිට තව මම තව artboard එකක් ගන්න. ඔය වගේ. හරි. දැන් මට ඕන මෙතන lines වලින් යන pattern එකක් හදාන්න. මෙතන simple විදිහට line එකක් අරගෙන මේ fill color එක අයින් කරලා black color එක ඊට පස්සේ මම මෙන්න මෙහෙම lines line එකක් අඳිනවා. අඳලා මම ඒකේ copies ටිකක් ඔය විදිහට ගන්නවා. මේ set එකේම copy එකකුත් ඔහොම පැත්තකට අරගෙන මම මේක ඔය විදිහට rotate කරනවා. දැන් මට මේකත් pattern එකක් කරන්න ඕන. මේකත් simple. ඔය විදිහට select කරලා දෙකම object pattern make මේක okay කරනවා. හරි. ඔන්න ඔය විදිහට මට මේක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් අපිට මේක වැටෙන්න ඕන කොහොමද ඔය විදිහට. ඒ කියන්නේ දැන් අපි ඔය විදිහට තියාගමුකෝ. තියාගෙන මම මොකද ලොකු දෙන වෙනසක් කරන්නේ නැහැ. එතන ගන්න කරනවා. අපි දැකලා සමහරලාට ඉලස්ට්‍රේෂන් වල කියන මොන හරි අර සමහර වට්ටියක් වගේ ගන්නකොට වට්ටිය ඔය වගේ ෂේප්ස් තියෙනවනේ මම වලට දාලාම ඒ විදිහට ප්‍රාමස්
ලේවල් වලින් අපි කියන ඒ වගේ ටයිප් එකක් තමයි ඉතින් එන්නේ. ඉස්කෝලේ යන කාලේ අපි ගොඩක් කලාවට අර මේ චිත්‍ර කරනකොට අපිට අඳින්න කියන්නේ වට්ටි වල වගේ ඔය වගේ පැටර්න් එකක් නේ. ඒ වගේ පැටර්න් එකක් හදාගන්නේ ඔන්න ඔය විදිහට තමයි. ඒකට මේකත් අපිට ස්කේල් ටූල් එක ඩබල් ක්ලික් කරලා අරගෙන එතනින් මේ ටික එක අයින් කරලා මේක විදිහට උඩා කරගන්න පුළුවන්. එතකොට ඔය විදිහට තමයි අපි පැටර්න් එකක් ඩිසයින් කරන්නේ. එතකොට ඔයගොල්ලන්ට මොන හරි පැටර්න් එකක් අලුතෙන් මොනවා ඩිසයින් කරගන්න ඒක ඔයාලට කැමති දේ දාන්න පුළුවන්. දැන් මම ඔය කියන්නේ සාමාන්‍යයෙන් අපි මෙතන තියෙන බේසික් ෂේප්ස් වලින් කරගන්නේ. ඒක අපිට නිකන් මොන හරි අපි පෙන් ටූල් එකකින් අඳ ගන්න දෙයක් වුණත් ඕනම දෙයක් අපිට පැටර්න් එකක් කරගන්න පුළුවන්. මේ එක්සැම්පල් එකක් තමයි. මම මේක ෆිල් කලර් එක අයින් කරනවා. pattern next click OK ඉතින් ඔය විදිහට තමයි අපි මේක පැටර්න් ඩිසයින් කරන්නේ. ඔයගොල්ලෝ මොකක්ද කස්ටම් ඩිසයින් එකක් හදලා බලන්න කියන්නේ. ඔයාලා මොන හරි අලුත් දෙයක් හදලා බලන්න. ඉතින් දැන් මම ඔයාලට ටෙක්නික් එක තමයි කියලා දුන්නේ. මම මෙතන මෙහෙම පැටර්න් එකක් හදනවා කියනකොට රෙඩි. දැන් මේකෙන් කරන්න පුළුවන් ටික කියලා දුන්නාම ගොඩක් හොඳයිනේ. ඉතින් මේ බලන්න මම හිතනවා ඔයගොල්ලෝ මොන හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා සපෝට් එකක් දෙන්න. හරි එහෙනම් අදට මම මේ වීඩියෝ එක නවත්තන්න. ඔයාලට මොන හරි මේක ප්‍රශ්නයක් තියෙනවා නම් අර කමෙන්ට් එකක් දාන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.